සුබ දවසක්. අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද TikTok එකේ තියෙන වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඔයාලා මගේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ඉතින් like එකක් දාන්න. තව කාට හරි බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම ඔයාලා ඔයාලගේ TikTok account එක open කරගන්න. මෙන්න මේ විදිහට TikTok account එක ඕපන් කරගත්තාම ඔයාලා කැමති වීඩියෝ එක ඔයාලා හොයාගන්න. මං මෙන්න මේ ස්වාමීන් වහන්සේ නමක් ධර්ම දේශනාව කරන වීඩියෝ එක හොයාගත්තා. මෙන්න මෙතන තියෙනවා මම ඊතලෙන් පෙන්නන්නම් ෂෙයා කියලා ඔප්ෂන් එකක්. අන්න එතන ක්ලික් කරන්න. ෂෙයා කියන ඔප්ෂන් එක ක්ලික් කරාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට අරන් යනවා. මෙන්න මේ ඊතලෙන් පෙන්නන තැන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක උඩ ක්ලික් කරන්න. ඩවුන්ලෝඩ් කියන තැන ක්ලික් කරපුවාම මම මේ ඊතලෙන් පෙන්නනවා යාළුවනේ ඩවුන්ලෝඩ් වෙනවා මේ බලන්න. දැන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි මගේ ෆෝන් එකේ. අපි බලමු ගැලරි එකේ මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවද කියලා. ඔන්න ඔය විදිහට ඉතා සාර්ථකව මෙන්න මේ ගැලරි එකට වීඩියෝ එක ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ එක. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම හිතනවා මොනවා හරි ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා. මොනවා හරි ඉගෙන ගත්තා නම් මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ලියන්න මොනවද ඉගෙන ගත්තේ කියලා. අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.